හැලෝ ළමයි, මං අද ඔයාලට අරන් ආවේ මමවත් දන්නේ නැතුව ගියපු ලස්සන තැනක් ගැන, පිස්සු හැදෙන තැනක් ගැන ලස්සන ව්ලොග් එකක්. එහෙනම් ඉතින් ව්ලොග් එක බලමුකෝ. අපි හැමෝම කොරියන් කෑම කන්න සෑහෙන ආසයිනේ නේද? ඉතින් මං අද ගියේ කොරියන් කෑම ජාති ගොඩාක් පිරිච්ච ලස්සනම ලස්සන සුපර් මාකට් එකකට. ඇත්තටම මම දැනුවත්ව නම් නෙවෙයි එතෙන්ට ගියේ. මගේ පෞද්ගලික වැඩකට ඒ බිල්ඩින් එකේම සෙකන්ඩ් ෆ්ලෝර් එකටයි මම ගියේ. ඒ වුණාට එළියට එද්දි අහම්බෙන් මේ තැන දැකලා ආස හිතිලා නිකමට ගොඩ වුණාම බුදු අම්මෝ එතන නම් පිස්සුවක් ළමයි. එතන තියෙන්නේ කොරියන් කෑම ජාතිම විතරයි. මම දන්නවා මම වගේම කොරියන් කෑම ජාති කන්න මේ වීඩියෝ එක බලන ගොඩාක් අය කැමතියි කියලා. Especially this video for my brother. මම දන්නවා අපේ මල්ලිව මම මෙතෙන්ට අරන් ගියොතින් මට ආයෙ මෙතනින් එළියට අරන් එනවා බොරු කියලා. මිනිහා ඒ තරමටම කොරියන් ෆෑන් කෙනෙක්. මමත් ඒ වගේම තමයි ඉතින්. මං හිතනවා වීඩියෝ එක බලන ඔයාලත් ඒ වගේම ඇති කියලා. Here mostly available Korean and Japanese food. Ramen, noodles, rice cake, hot dog, juice, soft drinks, tofu, Korean tea, matcha, coffee and some makeup products also. The best part is some products buy one get one promotion. It's the best part. Actually, price also very reasonable. No high price. It's very reasonable price. If you want to make anything, you can use this area. Whatever you buy, you can make here. මේ තියෙන්නේ මම අරගත්තා ළමයි. මේ ඔක්කොම buy one get one offer එකෙන් ගත්තේ. මේ ඔක්කොටම මට ගියේ රියල් 56ක් විතරයි. මේකත් අලුත් එක්ස්පීරියන්ස් එකක් නිසා මම ඒකත් try කරා. මේ කප් එකට අපි එතනින් හදා ගන්නවා නම් සෙපරේට් රියල් 3ක් පේ කරන්න ඕනේ එක කප් එකකට. ඉතින් කප් දෙකට මම රියල් 6ක් පේ කරලා ෆ්ලේවර්ස් දෙකකින් මම එතන නූඩල්ස් දෙකක් හදාගත්තා. එතන තව බේකරි අයිටම්ස් ටිකකුත් තියෙනවා. ඒ වගේම ඔයාලට ජූස් මොනවා හරි හදා ගන්න ඕනේ නම්, කොෆි, කැපචිනෝ, හොට් චොකලට් මොනවා හරි ගන්න ඕනේ නම් ඒ වගේ පහසුකමුත් එතන තියෙනවා. මම හොට් චොකලට් එකකුත් ගත්තා. ඇත්තටම මෙතන හොට් චොකලට් එක නම් මාර රහයි. මේ තියෙන්නේ මම මේ ෂොප් එකේ ආසම තැන ළමයි. එතනින් මම ගත්තේ මාරම එක්ස්පීරියන්ස් එකක්. If you want to take a photo, you have to pay 35 riyal. And if you like to wear that Korean dress, you have to pay 65 riyal. After you pay 65 riyal, they will give you 2 coins. Then you can change your dress also. But 35 riyal, you cannot wear any costumes. And they give only 1 coin. මේ තියෙන්නේ මම කොරියන් ඇඳුම ඇඳලා ගත්ත ෆොටෝ එකක්. How is my Korean looking guys? Don't forget to comment. Squid Games බලපු දවසේ ඉඳලා මට පුදුම ආසාවක් තිබුණේ මෙන්න මේ ගේම් එක කරලා බලන්න ඕනි කියලා. ඒ ෂොප් එකේ මෙන්න මේ ගැජමැටික් එක තිබිලා දැකලා මම ඉතින් ඒකත් අරගත්තා. මට ඒක කරලා බලන්න ඕන නිසා. ගෙදර එනකම් පුදුම නොයිවසිල්ලක් තිබුණ ළමයි මට මේක try කරලා බලන්න. Finally I do it and I'm so happy. මම හොයන සල්ලි වලට අන්තිමට ඉතින් මේක තමයි ළමයි වෙන්නේ. අම්මා හැමදාම අහනවා කොහෙද සල්ලි කියලා.. කෙටියෙන් සරලව කිව්වොත් ඒ සල්ලි වලට වෙන දේ තමයි මේ ව්ලොග් එකේ ඔයාලට පේන්න තියෙන්නේ. Oh my goodness. මම වගේම කොරියන් ප්‍රොඩක්ට්ස් වලට ආස තවත් අය ඉන්නවා නම් මෙතෙන්ට ගිහින් බලන්න guys. It's so funny and you can enjoy also. Life is short guys. ඉතින් ඒක නිසා මේ මං වගේ පිස්සුවක් කෙලලා ඔයාගේ ජීවිතේ සතුටින් ආතල් එකේ ගත කරන්න ළමයි. නැත්තම් ඔයාලට කවදාවත් මේවා කරන්න හම්බෙන්නේ නෑ. පේනවනේ මං වගේ සතුටින් ඉන්න පිස්සුවක් කෙලලා. I'm so excited guys. This is the first time I had that experience. Oh my god. Seriously, I'm so excited and I'm so happy. So I think you guys enjoyed the video. So guys, එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලා පරිස්සමෙන් And don't forget to subscribe also. ආදරේ හැමෝටම. Bye. Bye. මම දන්නේ නෑ ඔයාලට මගේ සද්දය ඇහෙනවද කියලා වාහන සද්දත් එක්ක. දැන් හැමෝම පරිස්සමෙන් ඉන්න ඕනේ. Bye. Love you..